Ocean. Oh, dia satu kera ya, mama tikak mata kera enam balanda. Ada. Nah, cari melihatnya. Nah, asalnya ini melihat putih single level ini. Api putih ada sindu put balan nanti ya nama. Nih deh, balamu hemodam balagan puluhan wildan nih. Saya kan bisa balam nih. Api balam. Oh, balam balam. Sir, anti mata dunia kewat pilih elat tabah gani mata mata kelah haki dewan. Lian. Oh, ini kan legal ya tapi nih, me, ar pas pindah liya lima, nih deh, apa itu liyan pulang? Mau tak? Dengan apa ini nih kok? Onnya, orang ini mehe mau bedak keran nanti ya no. Iya nih, tamangge, asan nih parisare, tamangge awat tak gejar itu, mana asan nih parisare? Konde lasan nih pawatwa gini ya nih, dewata, narabar nih ya no. Ikan taninya mana nih? Ded, manalah sepawat tua agni ane. Eka ni putih, tama alangkara, tapa agni ni gevatta balanne anno. Ded, samahari itu, alagi gevatta teh mehati. Ded, emonot lesi. Eman entah maru agi kap balanne anno dema piot. Ded, balanne samahari itu ada mata kap teti. Ned, eman entah ni medasur balanne ane beri ni sa video itu kim balanna. Puluan, nih, a beautiful garden kira, api belut sih mau search kalau, laksana gevat tak koal ter, pintu berbalan puluan, ar mama penuh gigi satu ya nih, itu pas videos balan puluan ini mau balan, mana alis a warga kalau tiene gevat tak, itu in a gevat sih, oyal mana meyo tamai balan nol, mana wadah, wagawan neta waga kalau tiene akar. Ar pasti sakas kalau tipe ne video, nih deh. Adesha bandung tiennya wadi kila bandung. Adesha bandung kian apa sih? Dia pochi venue itu, yudagan puluan dewa tiennya wadi. Adesha bandung, ekian doya, hati, nih deh. Tire wala, pas pura wala. Pas tire wala. Pas pura wala. Pas pura wala waga awan kereno, nih deh. Hati murti eva, unta de makan kasan itu. Eva tamai apa kian ni? Polythene. Polythene. Nih, ada isek bandung kila apa eva kian? Ane eva wagah kala ti eva eva balag ni non. Nih, eva game wagah kala ti mana boga mona wadah. Eva balan non, mona wagi boga tu wagah kala ti boga kian ni pelat. Nih netau me wagawan, wagak kalau ti mana mal warga, lalu warga, palatur warga, boga tiyan eva, wagak kalau ti mana boga warga, eva mana wagi istana wala datiyeni, sevena lebena wade evai, palatur lebena wade, nih eva balan non, hari, eva game, gevatte, eva balanne ane gevatte, balanne gevatte, pidisi du kama. Pawatwa ageni, mana mana ada kerja tu. Pirsi dukam. Ned, tanah kolah galawan ni. Oh, mana kapan ada tanah kolah galawan ada. Ned, atu gan dan ada. Aneh balan. Oh, mana dewa keran ni. Itu pasi watur rendilati bina tenggol. Watur behala yang ada di dia tak oh mana hadalati ye ni. Ned. Sir, mage gawati ya na, alangkara wati ya gan mage wana, pintu ratu na. Aha, eva game balan dona api me gawat sete jalaya sape ya gan ni kau mande. Linda kini sete gawat sete jalaya sape ya. Samahar gawat bole me lin vali ne sete jalaya sape ya gan ni. Linda, waktu kaya dala parti bole sete dana. Samahar eva wala dekala tiara batada ala tiara. एक गास आसान है ना बाटे आप दाल दे समाज में हम क्या क्या इनो ये वातुर मालक पाने टैंकी आ टैंकी आप पीए ना वाले नहीं दे वातुर पीए ना नहीं ओ खान वाली इन वातुरे इन्हीं ओ
ඒ වගේම නලලින්ද නලලින්ද ඔව් පුතේ ගැස්සේ සුන්දරත්වය පවත්වා ගැනීමට ගෙන ඇති ක්‍රියාමාර්ග සුන්දරත්වය සමහර ගෙවතු තිබුණට ඒව ලස්සන නැහැ ඉතින් ලස්සන කරගන්න පුළුවන් අපිට නේ ගල් වැටි බැඳලා නේද පොකුණ හදලා නේ ඊට පස්සේ පිදලි අල්ලලා නේ ආණු පද්ධතියක් හදලා එහෙම අපිට ගෙවත්ත ලස්සන කරගන්න පුළුවන් නේද ඉතින් අලංකාර කරන්න මොනවද කරලා තියෙන්නේ ඒ වගේ පුතේ ඔය භෝග අපි දෙවත්තේ සිටවන භෝග වර්ග අපි ආරක්ෂා කරගන්න එපේ සතුන්ගෙන් ආරක්ෂා කරගන්න ඕන විශේෂයෙන්ම නේද සොරුදාම් වතුර දාන්න ඕනේ නේ වතුරෙන් ආරක්ෂා කරගන්න වතුර වැඩි වුණොත් එහෙම ප්‍රශ්නයක් නේ ඉතින් ඒවට ගෙන තියෙන වැඩි වුණා නේද ඒවත් අපි බලන්න ඕන හොඳයි ඔය මම දැන් කියපු ටික බලමු ඔයාලා මෙන්න මේ පින්තූර වලින් ඔයාලට අඳුර ගන්න පුළුවන්ද කියලා බලමු මම දැන් ඔය කියපු ටික පොඩ්ඩක් ඉන්න එතකොට දැන් පෙන්වන්න හදන්නේ හරි දැන් බලන්න හරි මෙතන ඉඳලා බලමු අපි මේගේ වත්ත බලන්න පුතේ දැක්කද ආරක්ෂාවට වැටක් තියෙන වටේ නේද මෙන්න ආදේශක බඳු මේ දේවල් ගන්න කරපු දේවල් නේ දැක්කද මෙතන බලන්න ඒ ගෙවත්තේ නේද අලංකාරයේ පවත්වා ගන්න තනකොළ කපලා පිළිවෙලට නේ කොළ අතු ගාලා නේද වැටෙන කොළ අපි අතු ගාමු එතකොට තමයි මේ ගෙවත්ත ලස්සන තියෙන්නේ මල් පාත්ති පිළිවෙලකට වවලා තොප්පුණක් තියෙනවා මේක බලන්න නේද එනම් මල් වත්තක් සර් ඔයදී මල් මේවෙන් ඔයාලට බල මේ දැන් ඔය මම කියපු දේ තියෙනවා මේවයි නේ මැදින් පාරවල් හදලා තියෙනවා බලන්න යන්න ලොකු ගස් උනත් එහෙමයි ලොකු ගස් උනත් අපිට වගා කරන්න පුළුවන් කොකුණු ජලාශ හදනවා අපි ගෙවත් අලංකාර වෙන්න නේද සතුන්ගෙන් ආරක්ෂා කරගන්නත් ඕන අපි හාවන්ගෙන් වගේ සතුන්ගෙන් මේ විදියට පොඩි දෙයක් ඔයාලට කරන්න පුළුවන් ගල් තියලා නේද ලස්සනට හදන්න පුළුවන් තමන්ගේ ගෙවත් කොමාරිකා දැන් බලන්න පුතේ කෙසෙල් පඳුරු දැන් ඔයාලගේ ගෙවත්තේ කෙසෙල් පඳුරු ඇතිනේ ඕන තරම් නේද බලන්න කෙසෙල් පඳුරක් වුණත් ලස්සනට තියාගන්න පුළුවන් නේද ලස්සන විදිහට තියාගන්න පුළුවන් ඒ කොහොමද අර
දැන් මේ බලන්න මේ කෙසෙල් පඳුරේ අර මේ මැරිච්ච අතු නැත්තම් අර පහලට එල්ල වැටෙන්නේ අර වේලුණු අතු එකක්වත් තියනවද? නෑ නේද? ඒවා කපලා අයින් කරලා. ඉදිච්ච ඒවා කපලා අයින් කරලා. නේ? වටේ ලස්සනට තනකොළ වවල තියෙන පිරිසිදුව අලංකාරව පැහැ මේ පිහි දාලා නේද? තනකොළ නෑ. නේද? කුණු නෑ. කෙසෙල් පඳුරු මුල. දැන් මේ වගේ කෙසෙල් පඳුරක් ඔයාලගේ ගෙවත්තේ තියෙනවද? ගොඩක් ලස්සනයි. මාල් වර්ගත් අපට වවන්න පුළුවන්. ඔව්. මේ වගේ එළවලු මේ පාසලක වගා කරලා තියෙන ඒවා. ඔ මේ පොකුණක් නේද? කුඩා පොකුණක්. කුණ වටේට මල් වව. ඔව්. හොඳයි. ওই විදියට ගෙවත්තේ අලංකා මේ අපිට ගෙවත්තක් නරඹන්න ගිහින් එතනින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් නේද? රයිට් ගෙවත්තක් නිරීක්ෂණය කරනවා කියලා අපි ඒකට කියන්නේ. ඒකෙන් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඒකට ප්‍රශ්නයක් ලියමු. තරුවක් දාලා එකක් දිගයි ඒ උනාට කමන්නේ ලියා ගන්න පිටුවක් යාවි මේකට අහ ආය අත්තේ ඔය අංක 10 වෙනකන් දාන්න ගෙවත්ත නරඹලා එතන දැකපු දේවල් අලංකාර දේවල් ඕන ඔයාලා ලියන්න. තේරුණාද? හරි. ඒක මේ ඕන වීඩියෝ එකක් බලලා ලියන්නත් පුළුවන්. ෆොටෝස් බලලා ලියන්නත් පුළුවන්. හරි. එහෙනම් අපි ඊළඟ පාඩමට යනවා. හා දැන් ඔයාලා බලන්න පාස ඔව් මෙන්න තුක්ක් ඉන්න ඔයාලා පුතේ මේ මේ පින්තූරය බලන්නකෝ
පොඩ්ඩක්ින් පොඩ්ඩක්. ඔන්න දැන් බලන්න මෙන්න මේ පින්තූරේ හරි මේක ඇටයක් පැලවෙන විදිය නේද ඇටයක් දැම්මහම ඒ බීජය අපි ඇටයක් කියන්නේ බීජයක් බීජයක් දැම්මහම පැලවෙන ආකාරය. ඔයාලා මේක කරලා බලන්න පුළුවන්. මේ වගේ භාජනයක් ගන්න. කොම්පෝස්ට් දාන්න මේ භාජනයට. කොම්පෝස්ට් දාලා ඉක්මනටම පැලවෙන ඇට වර්ගයක් ගන්න. ඔය මුං ඇට ගන්න පුළුවන් ඔයාලට. මුං ඇට. එහෙම නැත්නම් මුං ඇට වගේ දෙයක් ගන්න. එක හොඳයි. आकार वतुर जैम बोतल දීදුරු බෝද අපි තමු ගෑම් බෝතලයක් කියලා. ඔන්න ගෑම් බෝතලයක් ගත්තා. සාන්දිනෝනිද? ඔව්. මේ මයික් මියුට් කරගෙන අහගෙන ඉන්න. හරිද? ඊට පස්සේ පුතේ දීදුරු බෝතල් අපි හිතමු අපි එකක් ගනිමුකෝ දැනට. නේ? ගෑම් බෝතල් නම් හොඳයි. ඉතින් මේ බඳුන් වලට පුළුන් පුරවලා ඔව් මේවට පුළුන් පුරවන්න දැන් මේ බඳුන් වලට අපි පුළුන් දානවා ඇතුළට මම පෙන්නනම් මේ විදිහට ඇතුළට පුළුන් පුරවන මොනවද මේ තියෙන්නේ පුළුන් පුළුන් නේද පුළුන් පුරවලා මේක උඩට දානවා මොනවහරි බීජ වර්ගයක් අපි හිතමු මුං ඇට ඉක්මනටම පැලවෙන බීජ වර්ගයක් ගන්න නේද එක්ක මුං එක්ක බෝන්ටි එහෙම නැත්නම් මෑ නේද මේ මොනවද තියෙන්නේ දම්බල ඔව් මුං ඇට මුං ඇට මුං ඇට වෙනුවට බෝන්ටි දාන්නත් පුළුවන් බෝන්ටි ඕනනම් මෑට දාන්නත් පුළුවන් නේද හරි ඊට පස්සේ තෙමෙන විදියට වතුර වක් කරන්න ඕන පුතේ පුළුන් ටික තෙමෙන විදියට වතුර වක් කරන්න නැත්නම් මේකට කියනවා තෙත පුළුන් මේ තියෙන්නේ මොනවද තෙත පුළුන් නේද වතුර ටිකක් දැම්මට පස්සේ තෙත වෙනවා නේ ඊට පස්සේ මේ බඳුන් ටික ඔයාලා දිනපතා පරීක්ෂා කරන්න ඕන මේ බඳුන දිනපතා පරීක්ෂා කරන්න ඕන. අර මුං ඇටවලට මොකද වෙන්නේ කියලා බලන්න ඕන. තේරුණාද? සිදුවන වෙනස්කම් නිරීක්ෂණය කරන්න ඕන. නිරීක්ෂණය කරනවා කියන්නේ හොඳට බලන්න. ඕනනම් අත්කාචයක් තියලා බලන්න පුළුවන්. අත්කාචයක් තියලා බලන්න පුළුවන්. පැහැදිලිද? ඒ වගේම මුං ඇටවසයි නේද වතුර දාන්නේ. ඔය එකවම දාන්නේ. එක දවසයි දාන්නේ. මුලින්ම දක්නට ලැබෙන්න ඕනවාද? ඔව් මුල් හැදෙන විදිය බලන්න ඕන මුල් හැදෙන විදිය ටික ටික නේද? මුල් වැඩෙන්නේ මොන පැත්තටද? පැත්තටද යමුල් යන්නේ යටටද යන්නේ උඩටද යන්නේ?
එහෙම බලන්න ඕන. මුල් දික් වෙන විදිය බලන්න ඕන. කොහොමද දික් වෙන්නේ? එක වර දික් වෙනවද ටික ටිකද දික් වෙන්නේ? නේද? ඒක බලන්න ඕන. කඳ කොහොමද හැදෙන්නේ? කඳ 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 හැදෙන විදිය බලන්න ඕන. උඩටද කඳ යන්නේ, පැත්තටද යන්නේ, යටටද යන්නේ? තේරුණාද? කොළ හැදෙන විදිය බලන්න ඕන. ටික ටික කොළ හැදෙනවනේ. කොළ හැදෙන්නේ උඩු වල යටින්ද, උඩින්ද, පැත්තෙන්ද, කඳේද හැදෙන්නේ? නේද? එහෙම බලන්න ඕන. පත්‍ර හැදෙන විදිය නේද? ඒ කියන්නේ කොළ. ඒ වගේම කඳේ පාට වෙනස් වෙන විදියත් බලන්න ඕන. කඳේ පාට වෙනස් වෙන විදිය. තේරුණාද? හරි. එහෙනම් ඔයාලා මේක මාතෘකාවක් ඉගෙන මේක ඇඳ ගන්න. මෙන්න මාතෘකාව. බීජයක් පැලවෙන අතල් ලියා ගන්න. බීජයක් පැලවෙන අයුරු බීජයක් නිරීක්ෂණය කරමු. බීජයක් පැලවන අයුරු නිරීක්ෂණය කරමු. සර්! ආව අඳින්න ඕනද? ආව අඳගන්න. බීජයක් පැලවන අයුරු නිරීක්ෂණය කරමු. මාතෘකාව ටිකක් උඩින් ලියන්න. මේක ටිකක් පහලින් අඳින්න. පාඩ කරන්න එපා.
හරි සර්. හොඳයි. නෑ සර්. මේක මේ දිනපතා බලන්න ඕන පුතේ. ඔයාලා මේක ඔයාලා කරන්න අනිවාර්යයෙන්ම ඔය පරිස්සම් ගණන් කරන්න. ඔය දිනපතා බලන්න අක්කාච්චි කියලාත් බලන්න කොහොමද මුල් ඇදෙන්නේ ඒක අනිවාර්යෙන් බලන්න ඕන. මේක මට ෆොටෝ එකක් එවන්න ඕන. හොඳද? ෆොටෝ එකක් එවන්න. කවුරුවත් කිව්වේ නෑනේ නේද? හොඳයි. එතකොට පුතේ ඔයාලට පෙනේවි මෙන්න මේ විදියට ඉස්කෝලේ කරන්නේ. මෙන්න මේ විදියට තමයි ඔය පැල ටික මේ මේ ඇට ටික පැලවෙන්නේ නේද? ඔන්න ඔය තියෙන විදියට බලන්නකෝ. මේ තියෙන්නේ ටික ටිකනේ මේ මෑටය නැත්තම් මෝන්ටි ඇටය. ඊට පස්සේ මොකද වෙන්නේ? මම මේ කොටු කරන ටික බලන්න ඔයාලා. ඕන ඕක මේක මම WhatsApp එකට දානවා. ඔයාලා මේක ඇඳ ගන්නවා. මොකද WhatsApp එකට දැම්මට පස්සේ මේක යටින් ඇඳ ගන්න. මම මම මාත්තු බලවත් කරන්න. ඔය හැමරි යන්නත් ඕනද? හරි මම මේ ටික දාන්නම්කෝ. දැම්ම කලබල වෙන්න එපා. තාම දැම්මේ නෑනේ. දැම්මට පස්සේ ඇඳ ගන්න. හරි දැන් අඳින්න එපා. හරි හොඳයි. එහෙනම් අපි බලමු ඊළඟට. හරි ඊළඟට පුතේ මේ තා වැඩක් තියෙනවා. ඒ තමයි ඔයාලා මේ භාජනයක් තව බඳුනක් ගන්න ඕනේ. මේ බලන්න, මේක බලන්න. මේ විදිහට බඳුනක් ගන්න අරගෙන සමහර ඒවා ඇට නෙවෙයි පැලවෙන්නේ. සමහර ගස්වල පැලවෙන්නේ අතු නේද? අතක් කපලා පොලිතීන් බඳුනක සිතවන්න. ওই විදිහට අතක් කපලා පොලිතීන් බඳුනක සිතවන්න. ඒක ස්කෝලෙන්නේ එක කරන්නේ කිව්වා. ඒකනේ නේද? අත්තක් කපල හිටවන්න. හිටවල ඒකත් පැලවෙන විදිය නිරීක්ෂණය කරන්න. දළු දාන්නේ කොතනින්ද, මුල් අදින්නේ කොහොමද නේද? ඒකත් අපිට බලන්න පුළුවන්. මේ තියෙන මේ අතු පැලවෙන ඒවා, නිවිති වල අතු පැලවෙන්නේ, මුකුණු වැන්න වල අතු පැලවෙන්නේ, මිදි, මේ තියෙන මිදි, මිදි වල අතු පැලවෙන්නේ. අතු මේ විදිහට මේ දඬු, අතු නෙවෙයි පුතේ, දඬු. දඬු අපිට සිතවන්න පුළුවන්. මේ වගේ ලොකු වගාවක් වුණත් කරන්න පුළුවන්. හරිද? ඔය තියෙන දඬු පැලවෙන හැටි. ඉතින් මේ වැඩේ කරන්න. හැබැයි ඒක කරන්න ඕන මොනවද? මල් පෝච්චි එක කරන්න ඕනනේ. කංකුන් දණ්ඩක් තමයි ඔයාලා හිතවන්න ඕන. කංකුන් දණ්ඩක් හිතෙව්වහම අපිට ලේසියෙන්ම ඒක මේ බලා ගන්න පුළුවන්. නිරීක්ෂණය කරන්න ඉක්මනට පැලවෙන්න තන නේදින් දන්න ඕන. ටිකක් වැඩිපුර දාන්න වෙනවා ඒ භාජනයේට නේද? ඔයාලා හිතවන බඳුනට. හොඳයි. ඒ ටික මම හදලා එවන්නම් WhatsApp එකට දාන්නම්. ඒ ටික හොඳේ. මම ඒ ටික හදලා එවන්නම්කො. හොඳද? එතකොට ඔයාලට ඒ ටික ඒ වැඩ ටික කරන්න පුළුවන්. හොඳයි. සර් දැන් කරන්න පුළුවන්ද? පුළුවන් පුළුවන්. මම ඒක දැන් අදම හදලා දාන්නම්. හොඳේ. එහෙනම් අපි මෙන්න මේ සින්දුව බලමුකෝ.
එකක් පුතේ ගීතයක් බේග්ගේ වත්තක් ගැන කියවෙන නේද? ඔව් අහගෙන ඉන්න දැන් අතින් ඔයාලා කතා කරන්න එපා. මේ ඇහෙනවනේ මම කියන දේ නේද? දැන් පුතේ මේ මේ ගීතය රංගනයක් එක්ක ඉදිරිපත් කරන්න ඕන හරියට නම් රංගනයක් එක්ක නේද? මේ කම්මැලි මේ ගීතෙන් කියවෙන්නේ අම්මැලි කම ඉවත දාලා ලැබෙන වාසිය නේද? හැබැයි මොන කාලෙටද මේ වාසිය ලැබෙන්නේ? අනාගතයේදී. දැන් සමහර පිට ඉන්දන කෙනාට නෙවෙයි, දැන් මේ මුත්තා තමයි පැලේ සිටවන්නේ 100ක්. නමුත් 100ට ඒකෙන් ගෙඩි කන්න ලැබෙන්නේ නැහැ. ඒ වුණාට යා නේද? තමන්ගේ අනාගත පරපුර වෙනුවෙන් මේ තමන්ගේ දූ දරුවන් මුණු පුරන් වෙනුවේ එයා ගසක් සිටවල තියෙනවා. එතකොට ඒකෙන් ප්‍රයෝජනේ ලැබෙන්නේ අනාගත පරපුරට නේද? ඒක හොඳ වැඩක් නේ. මුත්තට ගෙඩි කන්න ලැබුණට නොලැබුණාට එයාගේ මුණු පුරන්ට ඒවෙන් ප්‍රයෝජනේ ලබන්න පුළුවන්. ඉතින් එහෙම කැපකිරීමක් ගැන තමයි මේ ගීතේ කියවෙන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ ගීතය ගායනා කරලා මට වීඩියෝ එකක් එවන්න. හැබැයි තාලෙට ගායනා කරන්න දැන් හොඳ ගායකයෝ ඉන්නවා අපේ පන්ති නේද? එයාට ලස්සන වීඩියෝ එකක් කරලා මට එවන්න සින්දුව. මේක අනිවාර්යෙන්ම ඔයාලා දැනගෙන ඉන්න ඕන ගීතයක්. හොඳේ මම මේ සින්දුව දාන්නම්. ඒක ඔයාලා පොතේ ලියා ගන්න. හොඳද? හරි. එහෙනම් එතනින් අපේ පන්තිය අවසන් කරමු. හැබැයි මතක තියාගන්න